දුවල පුතාට සුබ සන්ධ්‍යාවක්. අපි විද්‍යා පන්ති 6 වසරේ පටන් ගන්න බලාපොරොත්තු වෙනවා. සුබ සන්ධ්‍යාවක් සර්. ඔකේ සුබ සන්ධ්‍යාවක්. සන්ධ්‍යාවක් සර්. ඔකේ සුබ සන්ධ්‍යාවක්. අපි ඊයේ කතා කර හිටියේ ජලය ස්වාභාවික සම්පතක් ලෙස කියන අවස්ථාව. අපි කතා කරා මේ ජලය කියන එක ඒකෙදී අපි එදිනෙදා අපිට දකින්න පුළුවන් වෙන්නේ ගංගා ජල ඇලදොල ඒ පොකුණු ආදී ජලය ඒ ද්‍රවයක් විදියට තියෙන අවස්ථාව කියන එක අපි කතා කරා. ඊට අමතරව ජලය කියන එක චුට්ටක් ඉන්න දුවල පුතා. ඊට අමතරව අපි ජලය කියන එක ඝන අවස්ථාවේ තියෙනවා ද්‍රව අවස්ථාවට අමතරව වායු අවස්ථාවට පත් වෙන කියලා අවස්ථා තුනේම ඒ ජලය කියන එක තියේ කියන එක ගැන අපි කතා කරා අපි ඒක ඝන අවස්ථාවේ තියෙනකොට අපි ඒකට කියනවා කිව්වා අයිස් කියලා. එතකොට ඝන අවස්ථාවේ තියෙනකොට ද්‍රව අවස්ථාවේ තියෙනකොට අපි ඒකට ජලය කියනවා කිව්වා. ඊළඟට වායු අවස්ථාවේ තියෙනකොට අපි ඒකට ජල වාෂ්ප කියනවා අපි කතා කරා. එතකොට මේකෙදි මේ අපි දූල පුතාලට මේ තුනේ දෙවනි පිටුවේ තුනේ දෙක රූපයෙන් බලා ගන්න පුළුවන්. ඒකේ ඒ ජලයේ ඝන අවස්ථාවේ තියෙන අයිස් කියන එක, ද්‍රව අවස්ථාවේ තියෙන ජලයේ ද්‍රව ජලය අපි ද්‍රව ජලය කියලා කියන්නේ වැඩි. ඒ මොකෝ ඒක අපි ගොඩක් වෙලාවට ද්‍රව අවස්ථාවේ තියෙන අවස්ථාව තමයි ගොඩක් වෙලාවට භාවිතා කරන්නේ. ඒක නිසා ද්‍රව ජලය කියලා අපි ව්‍යවහාරයේදී කියුවේ නැතුණාට ඒ ද්‍රව ජලය කියන එක ඊළඟට ජල වාෂ්ප කියන එක ඊළඟ වායු අවස්ථාව. එතකොට මේ අපිට ලංකාවේදී ඇත්තටම ගොඩක් වෙලාවට අපිට දකින්න පුළුවන් වෙන්නේ ද්‍රව කියන අවස්ථාවයි වායු කියන අවස්ථාවයි තමයි ගොඩක් වෙලාවට. ඝන කියන අවස්ථාව අපිට ස්වාභාවිකව දකින්න හම්බ වෙන්නේ. ඝන කියන අවස්ථාව අපිට ශීතකරණ ආදීදී දකින්න පුළුවන් අයිස් කියන එක. ඊළඟට අයිස්ක්‍රීම් වල ඒවට භාවිතා කරන අවස්ථා තියෙනවා ඇත්තටම වතුර. එතකොට ඒ ඝන කියන අවස්ථාව අපිට ස්වාභාවිකව දකින්න බැහැ ලංකාවේදී සමක ආසන්නයේ තියෙන රටක් නිසා. නමුත් ඒ ඝන කියන අවස්ථාවෙත් මේ ජලය ස්වාභාවිකව තියෙනවා. එතකොට මේකෙදි මේ කතා කරන්නේ එතකොට ඝන කියන අවස්ථාවේ ජලය ඒ පවතින අවස්ථා බැලුවොත් ඒකෙදි අයිස් කියන එක, හිම කියන එකයි, ග්ලැසියර් කියන එකයි උදාහරණ විදියට දක්වලා තියෙනවා. මේ ග්ලැසියර් කියලා කියන්නේ මේ හිම කඳු විදියට මේ වෙලා මේක ගංගාවක් වගේ ඒක පොඩ එහාට යනවා. ඇත්තටම මේකේ තෙරපුම නිසා. එතකොට මේ හිම කියන ඒවා තට්ටු බැඳිලා ඒක ඒ පීඩනය නිසා ඒක ඝනත්වය පල්ලෙහාට එන්න ඇදීමක් සිද්ධ වෙන එක තමයි මේ ග්ලැසියර් කියලා දක්වලා තියෙන්නේ. එතකොට ගංගවල් වගේ වතුර ගලාගෙන යන්නේ නැහැ ඇත්තටම. නමුත් ඒ වගේ ඒ අවුරුද්දකට පොඩි ප්‍රමාණය වගේ මේ පීඩනය නිසා තෙරපීමේ ඉස්සරහට යන අවස්ථාවක් තමයි මේ ග්ලැසියර් කියලා දක්වලා තියෙන්නේ. එතකොට අයිස් කියන එක ඊළඟට හිම කියන එක, හිමයි අයිසු කියන එක මේක දෙක එකක් නෙවෙයි ඇත්තටම. මේක දෙකක් ඇත්තටම. මේ හිම කියන එක පවුඩර් වගේ ඊටාම සියුම් අයිස් කැට. මේ අයිස් කියන එක ඒක ඝන වෙච්ච ලොකු අයිස් කැට. මේක මිනිස්සෙට වැදුනොත් එහෙම රිදෙනවා ඇත්තටම තුවාල වෙන්න පුළුවන්. හිම කියන එක එහෙම නෑ. මේ පවුඩර් වගේ ඊටාම කුඩා ඒ අයිස් තමයි ඒ හිම කියලා කියන්නේ. එතකොට දූල පුතාලා අපි වැහි වලාකුළු තියෙනකොට අපි වැහි වලාකුළු තියලා ඒක අපිට වැස්සක් වගේ වැටෙනවා. නමුත් සීත රටවලදී ඒ පරිසරයේ උෂ්ණත්වය බිඳුවට අඩු වුණොත් මේ
වැහි වලාකුළු තිබිලා ඒක ලංකාවේ වගේ ඒ සමක ආසන රට එහෙම නැත්නම් ඒ උෂ්ණත්වයේ වැඩි අවස්ථාවකදී ඒක වැස්සක් විදියට පොළොවට පතිත වෙනවා. නමුත් ඒ පරිසරයේ උෂ්ණත්වය බිඳුවට වඩා අඩු වෙන අවස්ථාවකදී ඒ වැස්ස වැටෙනකොට ඒවා ඒ වැහි බිඳු ඒ හිම වෙලා ඒක පොළොවට පතිත වෙනවා. ඒක නිසා ඒ වැහි වලාකුළු තියෙනකොට ඒවා හිම විදියට තමයි ඒ ශීත අධික වෙනකොට බිඳුවට වඩා ශීතල අඩු වෙනකොට එතකොට ඒවා වැස්ස විදියට නෙවෙයි හිම විදියට තමයි පතිත වෙන්නේ. දෙකම එකයි ඇත්තටම වැස්ස තමයි එන්නේ. වැස්ස වුණාට ඒක ඒ පරිසර උෂ්ණත්වය අඩු වෙන නිසා ඒක හිම විදියට තමයි පොළොවට පතිත වෙන්නේ. අපි ඊළඟ අවස්ථාව බැලුවොතින් ඊළඟ අවස්ථාව ද්‍රව අවස්ථාවේ පවතින ජලය කියන එක තමයි ඊළඟ අවස්ථාව. ද්‍රව අවස්ථාවේ පවතින ජලය තමයි ඊළඟ අවස්ථාව. අපි ඒක බැලුවොතින් ඇලදොල ගංගා වැව් පොකුණු ලිං සාගර හා මුහුදු තුළ ද්‍රව අවස්ථාවේ ඇති ජලය දැක ගන්න පුළුවන් කියලා දක්වලා තියෙනවා. අපි බොහෝ විට ජලය ලෙස ව්‍යවහාර කරනු ලබන්නේ ද්‍රව අවස්ථාවේ පවතින ජලයට කියලා දක්වලා තියෙනවා. එතකොට මේ මම කලිනුත් කිව්වා එතකොට අපි ද්‍රව ජලය කියලා කියන්නේ නැත්තේ අපි ඒ බොහෝ විට ඒක පාවිච්චි කරන්නේ ඒ ද්‍රව අවස්ථාවේ තියෙන ජලය තමයි අපි ජලය කියලා කියන්නේ කෙරෙම ඒක නිසා තමයි අපි විශේෂයෙන් ද්‍රව කියලා කියන්නේ නැත්තේ. ඒක තමයි ඒක දක්වලා තියෙන්නේ. එතකොට මේකේ උදාහරණ විදිහට මේ ගංගා කියන එක, ලිං කියන එක, ඊළඟට මුහුද කියන එක, වැව කියන ඒවා මේකේ දක්වලා තියෙනවා. විශේෂයෙන්ම දැන් ලිං කියන එක අඩු වේගෙන යනවා ඇත්තටම ඒ ජනගහනය එන්න ජනගහනය ඒ ගම්වලින් ඒ නගරයට ඇවිල්ලා ඒ ඉඩ ප්‍රමාණය අඩු වෙනකොට ඇත්තටම ලිං කියන එක ඇත්තටම නැති වේගෙන යනවා ඇත්තටම. අපි ඊළඟට කතා කරොත් ඒ ද්‍රව කියන අවස්ථාව දුල පුතාලා හොඳින් දන්න දෙයක් තමයි මේ ද්‍රව කියන අවස්ථාව අපි එදිනෙදා ජීවිතේදී දකින්නේ ද්‍රව කියන අවස්ථාවේ තමයි ජලය කියන එක. ඊළඟට අපි කතා කරන්නේ වායු අවස්ථාවේ ඇති ජලය කියන එක. වායු අවස්ථාවේ තියෙන ජලය කියන එක තමයි අපි ඊළඟට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි ඒක බැලුවොතින් වායු අවස්ථාවේ තියෙන ජලය ජල වාෂ්ප හා හිමාලය වායු අවස්ථාවේ පවතින ජලය සඳහා උදාහරණ වෙනවා. එතකොට ජල වාෂ්පයි හිමාලයයි කියන එක තමයි වායු අවස්ථාවේ පවතින ජලය සඳහා උදාහරණ වෙන්නේ. වායු ගෝලය තුල ජලය පවතින්නේ ජල වාෂ්ප ලෙස කියලා දක්වලා තියෙනවා. එතකොට මේ වායු ගෝලය තුල ජලය පවතින්නේ එතකොට ජල වාෂ්ප විදියට වායු ගෝලයේ ජල වාෂ්ප පවතීම සොයා බැලීමට පහත දැක්වෙන ක්‍රියාකාරකමේ නියත වෙමු කියලා දක්වලා තියෙනවා. එතකොට වායු ගෝලයේ ජලය පවතිනවා ඒක ජල වාෂ්ප විදියට තමයි පවතින්නේ. අපි ඒක හොයා බලන්න තමයි ඊළඟ ක්‍රියාකාරකම තියලා තියෙන්නේ. එතකොට මේ ජල වාෂ්ප කියන එක ඒ වායු කියන අවස්ථාවේ තියෙනවා. ඊළඟට හිමාලය කියන එකත් වායු අවස්ථාවේ ජලයේ පවතින අවස්ථා. ඒක මතක තියාගන්න. ජල වාෂ්ප කියන එකයි හිමාලය කියන එකයි ඒකේ දෙකේ වෙනස ඇත්තටම ජල වාෂ්ප එතකොට හිමාලය කියනකොට ඇත්තටම ඒක උෂ්ණත්වය ඒ වැඩි ඇත්තටම ඒකේ උෂ්ණත්වය කියන එක අපි ඒක බැලුවොත් ඇත්තටම වායු ගෝලයේ ජල වාෂ්ප පැවතීම පරීක්ෂා කිරීමට තමයි මේ පරීක්ෂණය ක්‍රියාකාරකම කරනවා කියලා දක්වලා තියෙන්නේ. එතකොට ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය වෙනය දක්වලා තියෙන්නේ චුට්ටක් ඉන්න. අපි
එතකොට මේ පරීක්ෂණයේ ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය වෙන්නේ වීදුරුවක්, අයිස් කැට කීපයක්, ජලය, කාඩ්බෝඩ් කෑල්ලක් කියන එක තමයි අවශ්‍ය වෙනවා කියලා දක්වලා තියෙනවා. එතකොට වීදුරුවක් ඕන, අයිස් කැට කීපයක් අවශ්‍යයි, ජලය ඊළඟට කාඩ්බෝඩ් කෑල්ලක් තමයි අවශ්‍ය වෙන්නේ කියන එක තමයි ඊළඟට දක්වලා තියෙන්නේ. එතකොට අපි මොකද්ද කරන්න හදන්නේ? මේක දූල පුතාලා හොඳින් දන්න දෙයක්. මොකද ඒ සීතල බීම එකක් හරි එහෙම අපි මොනවා හරි අපි කූල් දෙයක් අපි බොනකොට අනිවාර්යයෙන්ම ඒ වීදුරුවේ ජල වාෂ්ප එක්කහු වෙනවා. ඒක අපි එදිනෙදා ජීවිතයේදී දකින්න දෙයක්. ඒක තමයි මේ පරීක්ෂණය කරන්න හදන්නේ. අපි ඒක පොඩ්ඩක් පරීක්ෂණයේ ක්‍රමයේ බැලුවොත් වීදුරුවට අඩක් පමණ වනසේ ජලය දමන්න කියන. එතකොට මේ වීදුරුවේ තියෙන ප්‍රමාණයෙන් අඩක් පමණ ජලය දාන්න කියලා තමයි කියන්නේ මේ අඩක් ප්‍රමාණය. එතකොට වීදුරුව කාඩ්බෝඩ් කෑල්ලකින් වසන්න කියන. එතකොට වීදුරුව කාඩ්බෝඩ් කෑල්ලකින් වසනවා. මද වේලාවකට පසු පිටත පුෂ්ඨය නිරීක්ෂණය කරන්න කියලා දක්වනවා. එතකොට මේ වීදුරුවට ජලය දැම්මා, ජලය දාලා එතකොට ඒක කාඩ්බෝඩ් කෑල්ලකින් වහලා ඒකට කාඩ්බෝඩ් කෑල්ලකින් වහලා ඊට පස්සේ පිටත පුෂ්ඨය නිරීක්ෂණය කරනවා. එතකොට දූල පුතාලට ඒකේ කිසිම දෙයක් පිටත පුෂ්ඨයේ දකින්න ලැබෙන්නේ නැහැ. ඒකේ ජලය විතරක් තියෙන නිසා. අපි ඊළඟට මොකද්ද කරන්නේ? එම ජල වීදුරුවට අයිස් කැට කීපයක්, මේක මේ දක්වලා තියෙන අයිස් කැට කීපයක් ඒකට දානවා. එකතු කරලා වීදුරුව කාඩ්බෝඩ් කෑල්ලෙන් වහලා ඒකේ මද වේලාවකින් බලනවා කියලා දක්වලා තියෙනවා. ඔබේ නිරීක්ෂණය වාර්තා කරන්න නිරීක්ෂණය ඇසුරින් ලැබිය හැකි නිගමන මොනවද කියලා දක්වලා තියෙනවා. එතකොට මේකෙදී අපි පරීක්ෂණය කරන්නේ අපි වතුර එකක් අරගන්නවා. ඒ භාජනයට වතුර එකක් අරගෙන ඒක පිටත ඒ භාජනයෙන් භාගයක් විතර වතුර දාලා ඒක පිටත මොනවා හරි තියෙනවද කියලා පළවෙනි අවස්ථාවේ බලනවා. දෙවෙනි අවස්ථාවේ ඒ භාජනයට අපි අයිස් කැට කීපයක් දාලා ඒකේ එළියේ මොනවා හරි තියෙනවද කියන එක බලනවා. මේ අවස්ථාවේදී ඒකෙන් වතුර එළියට යන්නේ නැහැ කියන එක මත තමයි මේ පියනකින් වහලා තියෙන්නේ. ඇත්තටම පියනකින් මේ අවස්ථාවේදී වහලා තියෙන්නේ. අපි බෝතලයක් අරගෙන ඒකට මූඩියකින් වහලා තියුවත් ඇත්තටම මේ ප්‍රශ්නයක් නැහැ. ඇත්තටම ඒකෙන් වතුර එළියට ගියේ නැහැ කියන එක තමයි ඒකෙන් මේ දක්වලා තියෙන්නේ. අපි මේ අවස්ථාව බැලුවොත් වායුගෝලයේ ඇති ජල වාෂ්ප ඝනීභවනය වී වීදුරුවේ පිටත පුෂ්ඨය මත තැන්පත් වී ඇති අයුරු නිරීක්ෂණය කරන්න පුළුවන් කියලා දක්වලා තියෙනවා. එතකොට මුල් අවස්ථාවේදී අපිට ඒ භාජනයේ පිටත පුෂ්ඨියේ කිසි දෙයක් අපිට නිරීක්ෂණය කරන්න බැරි වෙනවා. දෙවෙනි අවස්ථාවේදී අපි ඒකට අයිස් දැම්මා. අයිස් දාලා එතකොට අපි ඒක බැලුවහම අපිට අපි ඒ අවස්ථාවේදී දෙවෙනි අවස්ථාවේදී අපි ඒකට අයිස් දැම්මා. අයිස් දැම්මා මොකද වෙන්නේ? ඒකේ උෂ්ණත්වය අඩුවීමක් සිද්ධ වෙනවා. උෂ්ණත්වය අඩු වෙනකොට මොකද වෙන්නේ? එතකොට මේකෙදී මේ පරිසරයේ ජල වාෂ්ප තියෙනවා. ජල වාෂ්ප තියෙනකොට ඒක මේ උෂ්ණත්වය අඩු වෙනකොට මොකද වෙන්නේ? මේ උෂ්ණත්වය අඩු වෙනකොට ඒකේ මේ වීදුරුවට ඒ ජල වාෂ්ප කියන එක ඝනීභවනය වෙලා වීදුරුව ළඟ තියෙන ජල වාෂ්ප ඝනීභවනය වෙලා ඒව වතුර බවට පත්වීමක් සිද්ධ වෙනවා. එතකොට ඒ ජල වාෂ්ප වාතයේ තියෙනවා ඇති වෙනකන් ඒවා මේ උෂ්ණත්වය අපි අඩු කරනකොට ඒවා ඝනීභවනය වෙලා ඒක වතුර බවට පත් වෙනවා. දූල පුතාලා හොඳ ඒ සමහරලාට දැකලා ඇති. සමහරලාට මේ එයාර් කන්ඩිෂන් කියලා ඒ වායු සමීකරණ වලත් එහෙමයි. ඒ වායු සමීකරණ ඒ බස් එහෙම පාර යනකොට ඒවැ වතුර වැක්කිරෙනවා. ඇත්තටම ඒවත් එහෙමයි. ඒ උෂ්ණත්වය අඩු කරනකොට ඒ ජලය කියන එක ඒකේ වතුර බවට පත් වෙලා ඒ ජල වාෂ්ප වතුර බවට පත් වෙලා අයින් වෙනවා කියන එක තමයි මේ තියෙන්නේ. එතකොට
මේකෙදී මේ ජල වාෂ්ප ඒ සීතල දේවට ඒ එක්කහු වෙලා ඒක ඝනීභවනය වෙලා වතුර බවට පත් වෙනවා. ඒක අපිට දැක ගන්න පුළුවන්. අපිට එදිනෙදා ජීවිතයේදී උනත් ඒ ශීතකර බීම එහෙම ඒ බෝතලයක් අපි බැලුවොත් ඒක වටේ ජල වාෂ්ප ජලය බවට පත් වෙච්ච ඒ වතුර බින්දු බින්දු තියේ කියලා අපිට බලා ගන්න පුළුවන්. ඒක තමයි මේ අවස්ථාවේදී මේ කියන්නේ. එතකොට අපි ඊළඟට එකට බැලුවොත් 3.2 කියන එක ජලයේ පවතින විවිධ ආකාර කියන එක තමයි අපි ඊළඟට කතා කරන්නේ. ජලයේ පවතින විවිධ ආකාර. එතකොට අපි ඒ ජලය කියන එක ඝන ද්‍රව වායු කියන අවස්ථා තුන ගැන කතා කරා. අපි දිනදා අපි පරිසරයේ හිමාලය කියන එක අපි ඒ හදන එක අවස්ථාව ඊළඟට අමතරව ජල වාෂ්ප ඒ වායු ගෝලයේ තියේ කියන එක ගැන අපි කතා කරා. ඒක පෙන්වන්න තමයි කලින් පරීක්ෂණය අපි කරේ. ඇත්තටම ඒ අයිස් ටිකක් දැම්මාම ඒ වටේ තියෙන ජල වාෂ්ප ඒක ඝන වෙලා ඒ ජල බිඳු බවට පත් වෙන අවස්ථාව තමයි අපි කතා කරේ. අපි ඊළඟට ජලයේ පවතින විවිධ ආකාර ගැන තමයි කතා කරන්නේ. එතකොට වර්ෂාවකදී පොළවට පතිත වන ජල බිඳු වලට කුමක් සිදු වේද කියලා දක්වලා තියෙනවා. ඒවා පොළොව මත ගලා යන ආකාරයත් පොළවට උරා ගන්න ආකාරයත් කුහර තුල එක්රැස් වන ආකාරයත් ඔබ දැක ඇති කියලා දක්වලා තියෙනවා. එතකොට මේකෙදි මේ කියන්න හදන්නේ එතකොට වර්ෂාපතනයකදී එතකොට පොළොවට වතුර වැටෙනවා. ඒ වතුර මේකෙදි මේක එකක් කියන එක ගලාගෙන යනවා පොළොව මත. අනිත් එක පොළොවට උරනවා. අනිත් අවස්ථාව ඒ සමහර ඒ කුහර ඒ සමහර ඒවයි තැන්වල එක්රැස් වෙලා තියෙනවා කියන අවස්ථා තුනක් ගැන කතා කරනවා. වර්ෂාවකදී පොළොව මතු පිට වැටෙන ජලයේ හැසිරීම නිරීක්ෂණය කිරීම සඳහා පහත දැක්වෙන ක්‍රියාකාරකමේ යෙදෙමු කියලා දක්වලා තියෙනවා. එතකොට මේ වර්ෂාවකදී ඒ පොළොවට වැටෙන ජලයට මොකද වෙන්නේ කියන එක නිරීක්ෂණය කරන්න තමයි මේ ක්‍රියාකාරකම 3 කියන එක අපි සිද්ධ කරන්නේ. එතකොට වර්ෂාවකදී පොළොවට පතිත වන ජලයේ හැසිරීම නිරීක්ෂණය කරන්න තමයි මේ ක්‍රියාකාරකම කරන්නේ. ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය වෙන්නේ වීදුරු වලින් තන ඇති ටැංකියක්, මැටි, වැලි, ගල් බොරළු වැනි පස්වල අඩංගු සංඝටක කුඩා වීදුරු සහිත බඳුනක් කියන එක තමයි මේක දක්වලා තියෙන්නේ. අපි මේක මොකද්ද කරන්න හදන්නේ කියන එක අපි ඊළඟට බැලුවොත් මේක මේ දුල පුතාලට මේ පින්තූරේ දැක්ක හැටිය තේරෙනවා. ඒ ස්වභාව ධර්මයේ ඒ පොළව කියන එක පොළවට අදාළ ආකෘතියක් සකස් කරලා ඒකට ඒ ජලය දාලා මොකද්ද ඒ ජලය පොළවට වැටෙනකොට වැස්සේ වතුර රැහි වතුර පොළවට වැටෙනකොට මොකද්ද වෙන්නේ කියන එක මේ ආකෘතියෙන් අපි බලන්න හදන්නේ කියලා දුල පුතාලට ඇත්තටම මේක දැක්කහම තේරෙනවා ඇති. එතකොට මේ අපි පොළවට සමාන ආකෘතියක් සකස් කරලා තියෙන්නේ මේ මාළු ටැංකියක් හරි ඒ වීදුරු ටැංකියක් තුලින්. එතකොට අපිට පොළව බැලුවාම ඒ පොළවේ හරස් කඩක්, ඒ කියන්නේ පොළව එක් තැනකින් කපලා ඒකෙන් පස් කුට්ටියක් ගත්තා වගේ අවස්ථාවක් තමයි මේකේ මේ දක්වලා තියෙන්නේ. එතකොට ඒකෙන් ඒ පොළවට වැහි වතුර වැටෙනකොට මොකද්ද වෙන්නේ කියන එක අපිට මේක තුලින් හොඳින් බලා ගන්න පුළුවන්, නිරීක්ෂණය කරන්න පුළුවන්. ඒක නිසා තමයි මේ ආකාරයේ ඒ පස් වලින් ඒ පොළවේ තියෙන ඒ සකස්මක් සකස් කරලා තියෙන්නේ. ඒ පොළවට වැහි ජලය වැටෙනකොට මොකද වෙන්නේ කියන එක බලා ගන්න. මේක අපි ක්‍රමයේ බැලුවොත් රූපේ දක්වා ඇති පරිදි පසේ අඩංගු සංඝටක වීදුරු ටැංකිය තුළ පිළිවෙලින් සකස් කරන්න කියලා දක්වනවා. එතකොට මේකේ මේ දක්වලා තියෙන ගල්, වැලි, මැටි කියන මේ ආකාරයට බොරළු කියලා දක්වලා තියෙනවා මෙතන. එතකොට ගල්, බොරළු, වැලි ඊළඟට මැටි කියන මේ ස්තර විදියට මේකට ඒවා එක් කරන්න කියන එක තමයි දක්වලා තියෙන්නේ මේ ආකාරයට සකස් කරගන්න කියලා. ඊට පස්සේ වීදුරු සහිත බඳුනකට සිදුරු සහිත බඳුනකට
ජලය දමා රූප සටහනේ පෙනෙන පරිදි පස් මතට වැටීමට සලස්වන්න කියන. එතකොට අපි වැස්ස කියන එක එතකොට කෘතිමව ඇති කරන්න තමයි මේ සිදුරු සහිත බඳුනකට එතකොට ඒ ජලය දාලා අපි ඒ වැස්ස කියන එක කෘතිමව ඇති කිරීමක් සිද්ධ කරන්නේ. එතකොට ඒ පොළවට වැස්ස වැටෙනකොට මොකද වෙන්නේ කියන එක තමයි අපි මේකෙදි බලන්න හදන්නේ, නිරීක්ෂණය කරන්න හදන්නේ. එතකොට අපි කෘතිමව ඒ වැස්ස කියන එක වෙනුවට මේ වාජනයකට ඒ සිදුරු තියෙන වාජනයකට අපි වතුර දාලා ඒකෙන් ඒ වැස්ස කියන එක කෘතිමව ඇති කිරීමක් සිද්ධ කරනවා. එතකොට මේ පස් මතට වැටෙන සලස්සනවා ජලය ගමන් කරන අයුරු නිරීක්ෂණය කරන්න. එතකොට ඒ ජලයට ඒ වැටෙන ජලයට අපි ඒ ස්වාභාවික අවස්ථාවේදී වැහි වතුරට මොකද වෙන්නේ කියන එක තමයි අපි නිරීක්ෂණය කරන්නේ. එතකොට වැහි වතුර මොකද වෙන්නේ කියන එක නිරීක්ෂණය ඇසුරින් එළඹිය හැකි නිගමන මොනවාද කියලා අහනවා ඊළඟට. මේකෙදි අපි මොන වගේ දෙයක්ද නිරීක්ෂණය කරන්න පුළුවන් වෙන්නේ? එතකොට මොනවද එකෙන් එළඹෙන්න පුළුවන් නිගමන කියන එක තමයි දක්වන්නේ. දූල පුතාලා මේක හොඳින් දන්න දෙයක්. ඇත්තටම ඒ වැස්ස වහිනකොට ඒ වතුර පොළොව දිගේ ගලාගෙන ගිහිල්ලා ගංගා වලට එහෙම ගලාගෙන යන අවස්ථාව දූල පුතාලා මේ එක අවස්ථාවක් හොඳින් දන්න අවස්ථාවක්. දූල පුතාලාට පේන්නේ නැත්තේ මේ පොළොව තුලට ඊළඟට ඒ මඩ වගුරු ඒ සමහර ඒ තැන්වල වතුර තැම්පත් වෙලා තියෙන එකක් දූල පුතාලා හොඳින් දන්න දකින දෙයක්. ඒ දූල පුතාලට බලා ගන්න බැරි මේ පොළව තුලට ජලය ගමන් කරන අවස්ථාව තමයි දූල පුතාලට බලා ගන්න බැරි අවස්ථාව. ඒක මේ අවස්ථාවේදී මේ පරීක්ෂණය තුලින් දූල පුතාලට බලා ගන්න පුළුවන් කියන එක තමයි මේක වෙන්නේ. එතකොට අපි මෙහිදී සිදුරු සහිත ටින් බඳුනෙන් පස් මතට පතිත වන ජලය වර්ෂණය කියලා හඳුන්වනවා කියලා දක්වලා තියෙනකොට ඒ පොළවට පතිත වූ ජලය පසේ සංඝටක හරහා පහළට ගමන් කර වැරි බොරළු ගල් අතර රැඳී ඇති අතර එම ජලය භූගත ජලය කියලා කියනවා කියලා දක්වලා දෙනවා. එතකොට දූල පුතාලා ඒ ලිඳක් හරලා ඒ වගේ අවස්ථාවකදී අපි ගන්න ඇත්තටම ඒ භූගත ජලය කියන එක තමයි අපි ප්‍රයෝජනෙට ගන්නෙ. මේ වැස්සෙන් අපිට මේ ලැබෙන ඒ ජලය වර්ෂණය කියලා දක්වලා තියෙන. එතකොට ඒ පොළොවට වර්ෂණයෙන් පොළොවට පතිත වුණු ජලය අපි ඒ සමහර දේවල් ගලාගෙන යනවා කිව්වා, සමහර කොටසක් ගලාගෙන යනවා කියලා කිව්වා. ඒ කොටසක් එකේ ඒ පස් එතකොට වැලි බොරළු ගල් අතර රැඳිලා තියෙනවා. එම ජලයට අපි භූගත ජලය කියලා හඳුන්වනවා කියලා දක්වලා තියෙන. එතකොට පසේ මතු පිට රැඳී ඇති ජලය මතු පිට ජලය ලෙස හඳුන්වනවා කියලා දක්වලා තිනකොට මේකෙදි පොළොව තුලට ඒ ගමන් කරපු ජලය භූගත ජලය කියලා කියන්නේ. එතකොට ඒවා ඊළඟට පස්සේ මතු පිට රැඳිලා තියෙන ජලයට අපි මතු පිට ජලය කියලා සඳහන් කරනවා කියලා දක්වලා තියෙනවා. මේ අණුව ජලය පවතින ආකාරය ලෙස වර්ෂණය මතු පිට ජලය හා භූගත ජලය ලෙස හඳුන්වන්න පුළුවන් කියලා දක්වලා තියෙනවා. එතකොට මේ අවස්ථාවේදී අපි කලින් ජලය පවතින පුළුවන් ආකාරයක ඒ අවස්ථාව තමයි අපි කතා කරේ. මේ අවස්ථාවේදී අපි කතා කරන්නේ ජලය පවතින ආකාරය ගැන. ඒ කියන්නේ මේ ජලය කොහොමද අපිට දකින්න පුළුවන් කියන එක. අපි කලින් කතා කරේ ඒ ජලය තියෙන්න පුළුවන් ඒ ඝන ද්‍රව වායු කියන ඒ අවස්ථාව තමයි අපි කතා කරේ. මේ අවස්ථාවේදී අපි කතා කරන්නේ ජලය අපි ඉදිරියදා දකින ඒ වැස්ස කියන අවස්ථාවේ ඒ තියෙන ඒ වර්ෂණයේ විදිහට ජලය තියෙන එක. ඊළඟට මතු පිට ඒ ජලය තියෙන අවස්ථාව අපි දැකලා තිනවා. ගංගා ඒ අවස්ථා ගංගා ඊළඟට ඇලදොල අවස්ථා ඒවයි. ඊළඟට භූගත ජලය කියන එක තමයි ඊළඟ අවස්ථාව. භූගත ජලය කියන එක දූල පුතාලා ලින්ක් එහෙම ඒ හාරලා ගන්න. ඇත්තටම මේ භූගත ජලය තමයි ඒවෙන් ගන්න එක. එතකොට මේ අවස්ථා තුනක් මේක දක්වලා තියෙනවා. එතකොට පළවෙනි අවස්ථාව වර්ෂණය, දෙවෙනි අවස්ථාව මතු පිට ජලය, එතකොට තුන්වෙනි අවස්ථාව භූගත ජලය කියන මේ අවස්ථා තුන මතක තියාගන්න. අපි ඊළඟට ඒක ගැන පොඩ්ඩක් බැලුවොත් වර්ෂණය කියන එක අපි බැලුවොත් වර්ෂණය කියන එක වර්ෂාව කියන එක ඒ වතුර විදියට ඒ ජලය
වැස්ස පතිත වීම ඊළඟට හිම කියන එකත් මම කලින් කිව්වා ඒ උෂ්ණත්වය පරිසර උෂ්ණත්වය අඩු වෙනකොට ඒ වැස්ස කියන එක ඒ හිම් කැටි ගැහිලා වැටෙන. එතකොට හිම කැට වැස්ස කියලා දක්වලා තිනවා. එතකොට මේ හිම කැට වැස්ස කියන්නේ එතකොට ලොකු ඒ හිම කියන එක මම පවුඩර් වගේ කියලා කිව්වේ. හිම කියන ඒවා පවුඩර් වගේ කියලා කිව්වේ. හිම කැට වැස්ස කියනකොට එතකොට ඒවා කැටිති වෙලා ලොකුවට ඒවා අපිට වදිනකොට ඒ අපේ ඇඟ ශරීරයට රිදෙන්න පුළුවන්. ඒ වගේ එක්තරා අපිට පේන ආකාරයට කැටිති වගේ අවස්ථාවක් තමයි මේ හිම කැට වැස්ස කියලා දක්වලා තියෙන්නේ. මේ ඊටත් වඩා ලොකු වෙනකොට තමයි අයිස් කැට වැස්ස දක්වලා තියෙන්නේ. මේක ඇතරම හිම කියන එක ඇතරම පොඩි පොඩට ඒකට වඩා පොඩ්ඩක් ලොකු අවස්ථාව තමයි හිම කැට වැස්ස කියලා දක්වලා තියෙන්නේ. ඊළඟ අවස්ථාව මේක ලොකුවට ඒ අයිස් කැට විදියට එන අවස්ථාව තමයි අයිස් කැට වැස්සක් කියලා කියන්නේ. ප්‍රමාණය සම්බන්ධ දෙයක් ඇත්තටම වර්ෂණය සිද්ධ වෙන්න පුළුවන් කියලා දක්වලා තියෙනවා. එතකොට වර්ෂණය කියන එක අපි කතා කරා. ඊළඟට අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මතු පිට ජලය කියන කොටස. මේ පොතේ අනිවාර්යයෙන්ම දූල පුතාලා මේව කියවන්න. කියවනකොට ඇත්තටම තේරුම් ගන්න පුළුවන්. ඇත්තටම දෙපාරක් විතර ආපහු කියවන්න පොත. ඒක නිසා පොත කියවලා තමන්ම නෝට් එකක් හදා ගන්න බලන්න. මම නෝට් ඇත්තටම හදන්න නැත්තේ ඒකයි. දූල පුතාලා පොඩි කාලේ ඉඳන් පුරුදු වෙන්න තමන්ම මේ නෝට් එකක් හදාගෙන ඒක පාඩම් කරන එකයි. මොකද ඒක ඉතාම වැදගත් වෙනවා. මොකද අධ්‍යාපනය කියන එක ඇත්තටම දූල පුතාලා අතරමං වෙන ප්‍රධාන හේතුවක් තමයි අපි උසස් පෙළ වෙනකන් ගොඩක් වෙලාවට දූල පුතාලා ගඟේ ගහගෙන යනවා වගේ ඒ ටියුෂන් වලදී එහෙම වෙන්න පුළුවන්. ඉස්කෝලේ උගන්වන ඒවා වෙන්න පුළුවන්. ඒ කවුරු හරි උගන්වලා ඒ ආකාරයට ඒ උගන්වන දේ කරගෙන ඉගෙනගෙන එනවා. ඊට පස්සේ මොකද්ද කරන්න කියන එක දූල පුතාලා තේරෙන්නේ නැහැ ඇත්තටම. අපිට පොඩි කාලේ ඉඳන් තමන්ම ඉගෙන ගන්න ඒ පුරුදු වුණොතින් ඇත්තටම ඕන දෙයක් කරන්න පුළුවන්. මොකද ඒ ඉන්ටර්නෙට් තියෙනවා, පොත්පත් තියෙනවා. එතකොට තමන්ට ඕන දෙයක් ඉගෙන ගන්න. එතකොට ඒක ඒ පුරුදු වෙලා තියෙනවා නම් ඉගෙන ගැනීමට එතකොට ඒක මහ දෙයක් නෙවෙයි. කවුරුත් උගන්වන්න ඕනේ නැහැ. තමන්ට ඉගෙන ගන්න පුළුවන්. ඒ උසස් පෙළේ පාස් වුණාට පස්සේ ඕන කෙනෙක්ට. ඒකට අවශ්‍ය ඒ මූලික දැනීම තමයි මේ සාමාන්‍ය පෙළ උසස් පෙළවලින් දූල පුතාලට ලැබෙන්නේ. ඊට පස්සේ තියෙන්නේ උසස් පෙළ වුණාට පස්සේ විශ්වවිද්‍යාලයකට ගියත් ඇත්තටම ඒ ලොකු දේවල් ඉගෙන ගන්නේ නැහැ ඇත්තටම. ඒවා භාවිතය තමයි ඇත්තටම ඉගෙන ගන්නේ. ඒක නිසා දූල පුතාලා උසස් පෙළ වෙනකන් ඒ ඉගෙන ගන්න දේ කොහොමද භාවිතා කරන්න කියලා දන්නේ නැතුව උසස් පෙළ වෙනකන් එන්න ඒක තමයි ගොඩක් වෙලාවට ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ ඇත්තටම. ඒක නිසා දූල පුතාලා මේ පොතපත කියවන්න, මේ විද්‍යාව පොත කීප පාරක්ම කියවන්න ශබ්ද නගලා ඊට පස්සේ තමන්ම ෂෝට් නෝට් එකක් ඒ මොකක් හරි ඒ නෝට් එකක් හදා ගන්න. එතකොට ඒ නෝට් එක කියවනකොට දූල පුතාලට එතකොට ඒකෙන් ආපහු වැදගත් කොටස් විතර මාක් කරගෙන එහෙම මතක තියාගෙන යන්න පුළුවන්. එහෙම ගියොත් උසස් පෙළ ඒ මොන ප්‍රතිඵලයක් ආවත් දූල පුතාලට තමන්ට අවශ්‍ය දෙයක් ඉගෙනගෙන ඒක ඕන දෙයක් ඇත්තටම ඉගෙන ගන්න පුළුවන්. ඒක නිසා දැම්ම ඉඳන් පුහුණු වෙන්න 6 වසරේ කියන නිසා කියලා ඒ බැහැ කියලා දෙයක් නැහැ. ඇත්තටම පොතපත කියවන්න, ඒකේ කියවලා තේරුම් ගන්න බලන්න. එතකොට ගුරුවරයා දෙන නෝට් එක තමන්ම ඒ භාවිතා කරනවට වඩා තමන්ම නෝට් එකක් හදාගෙන ඒක පොතපත කියවලා ඉගෙන ගන්න පුරුදු වෙන්න. ඒක ඉතාම වැදගත් වෙනවා. ඒක ගොඩක් වෙලාවට ඒ දියුණු රටවල් වල එහෙම අනිවාර්යයෙන්ම මේව පුරුදු කරනවා. ලංකාවේ පුරුදු කරේ නැතුණාට ඇත්තටම දියුණු රටවල් වල අනිවාර්යයෙන්ම පුරුදු කරනවා. එතකොට ඒක දූල පුතාලා මේ අවස්ථාවේදී පොඩ්ඩක් ඒව ගැන පොඩ්ඩක් පුරුදු වෙන්න. ඒ පොතපත කියවලා තමන්ට අවශ්‍ය දැනුම හොයාගෙන යන්න. අපි ඊළඟට මතු පිට ආපහු පාඩමට අපි ආවොතින් මතු පිට ජලය කියන කොටස අපි කතා කරන්නේ. අපි සාගර, මුහුදු, ගංගා, ඇලදොල, වැව්, පොකුණු, විල්, දිය ඇලි ආදී එක්රැස් වී ඇති ජලය මතු පිට ජලය ලෙස හඳුන්වනවා කියලා දක්වලා තියෙනවා. එතකොට දූල පුතාලා ඉදිරියදා ජීවිතයේදී දකින්න කොටස තමයි මේ මතු පිට ජලය. එතකොට ගොඩක් මේකෙදි මේ ගංගා, සාගර වල ඒවා එතකොට මේ ඒවයිදී දකින්න කොටස තමයි මේක දක්වලා තියෙන්නේ. ඊළඟට භූගත ජලය කියන එක තමයි ඊළඟට තියෙන්නේ. භූගත ජලය කියන්නේ
ලිං වලින් හා උල්පත් වලින් අපිට ලැබෙන්නේ භූගත ජලය කියලා දක්වලා තියෙනවා. එතකොට ලිං වලින් උල්පත් වලින් අපට භූගත ජලය ලැබෙනවා කියලා දක්වලා තියෙනවා. එතකොට ලිං වලින් අපි ලිං හාරලා ගන්න එක ඊළඟට නල ලිං ඒවත් එහෙමයි. ඒ ලිං කියන කොටස. එතකොට උල්පත් කියන එක. එතකොට කන්දක් වල කඳු වල එහෙම පල්ලෙහාට එනකොට අපිට ඒ භූගත ජලය අපිට ලැබෙන්නේ ඇත්තටම කඳු වල එහෙම උනත් ඒ උල්පත් වලින් එන්නේ අපිට භූගත ජලය කියන එක තමයි. එතකොට මේ අවස්ථාවේදී මේ භූගත ජලය කියන එක අවස්ථාවට ලිං ඊළඟට උල්පත් කියන එක දක්වලා තියෙනවා. එතකොට දූල පුතාලට ඒ ජලයේ තියෙන අවස්ථා ඒ ජලයේ තියෙන මේ ආකාර එතකොට ජලය අපිට එදිනෙදා දකින්න පුළුවන් ආකාර විදියට වර්ෂණය කියන එක මතු පිට ජලය ඊළඟට තියෙන පුළුවන් භූගත ජලය කියන අවස්ථාවේ ජලය තියෙන පුළුවන් කියන එක තමයි දැක්වේ. එතකොට ජලය අපි කලින් කතා කරේ ඝන ද්‍රව වායු කියන අවස්ථා කියන එක ඒවා භෞතික ස්වභාවය අනුව. එතකොට ඒකේ ඒ භෞතික ස්වභාවය අනුව ඒ ජලය අපි අවස්ථා තුනකට ඒ අවස්ථාවේදී වෙන් කරේ ඝන ද්‍රව වායු කියලා. මේ අවස්ථාවේදී අපි කියන්නේ මේ ජලය කියන එක මේ ගොඩක් වෙලාවට කතා කරන්නේ ද්‍රව කියන අවස්ථාව. ඒක අපි කිව්ව සීතල රටවල නම් ඒක ඝන අවස්ථාවක් තියෙයි කියලා. එතකොට ඒවා කොහොමද තියෙන්නේ කියන එක ඒකේ තියෙන පවතින ආකාර ගැන තමයි මේ අවස්ථාවේදී කතා කරන්නේ. අපි ඒක උදාහරණ විදියට වර්ෂණය ඊළඟට මතු පිට ජලයයි ඊළඟට භූගත ජලයයි කියන අවස්ථා තුන ගැන අපි කතා කරා. අපි ඊළඟට කතා කරන්න හදන්නේ ලවණතාව අනුව ජලය වර්ග කිරීම. අපි ඊළඟට කතා කරන්න හදන්නේ ලවණතාව අනුව ජලය වර්ග කිරීම. එතකොට මුහුදු ජලය ලුණු රසයෙන් යුක්ත බව ඔබ දැනටමත් දන්න කරුණක් කියලා දක්වලා තියෙනවා. එතකොට මේ ලවණතාව කියන්නේ ලුණු කියන එක ඇත්තටම ලුණු ඒක ලවණ කියන එකේ ඒ සෝඩියම් ක්ලෝරයිඩ් කියන ඇත්තටම දුල පුතාලා ඉස්සරහට ඉගෙන ගන්නවා. අපි ලුණු කියලා කියන ඒක ලවණ කියනකොට ඊට අමතරව දේවල් තියෙනවා ඇත්තටම. ඒ ලවණ කියන එකෙන් එක කොටසක් තමයි අපි ලුණු කියලා කියන්නේ ඇත්තටම. ඒක ඒ ලවණතාවය අනුව ජලය වර්ග කිරීම තමයි මේක ඉස්සෙල්ලාම තියෙන්නේ. අපි මේක බැලුවොතින් මුහුදු ජලය ලුණු රසයෙන් යුක්ත බව ඔබ දැනටමත් දන්න කරුණක් කියලා දක්වලා තියෙනවා. මුහුදු ජලය ලුණු රස වීමට හේතුව ඔබ සොයා බලා තිබේද කියලා දක්වලා තියෙනවා. එතකොට ඇයි මුහුදු ජලය ලුණු රස තියෙන එක තමයි මේක අහන්නේ. අපි ගංගා ජලය ලිං වල ජලය වගේ එක සසඳීමේදී එතකොට මුහුදු ජලය ලුණු රහයි කියන එක. එතකොට ඇයි ලුණු රහ කියන එක තමයි මේක මේ කතා කරන්නේ. විවිධ ද්‍රව්‍ය ජලයේ දියවීම ජලයේ සතු විශේෂ ලක්ෂණයක් කියලා දක්වලා තියෙන ගුණාංගයක් කියලා දක්වලා තියෙන. එතකොට මේ ජලය කියන එකේ විවිධ ද්‍රව්‍ය දිය වෙන්න පුළුවන්. ඒක ජලයට තියෙන විශේෂ ගුණාංගයක් කියලා දක්වලා තියෙනවා. එතකොට මුහුදු ජලයේ විවිධ ද්‍රව්‍ය රසක් දිය වෙලා තියෙනවා. මුහුදු ජලය ලුණු රස වීමට හේතුව එහි සෝඩියම් ක්ලෝරයිඩ් කියන ලවණය දියවීම කියලා දක්වලා තියෙනවා. මේ සෝඩියම් ක්ලෝරයිඩ් කියන්නේ අපි කතා කරන ලුණු කියන එක ඇත්තටම අපි එදිනෙදා ඒ ආහාරයට ගන්න ලුණු කියන එක තමයි මේ සෝඩියම් ක්ලෝරයිඩ් කියලා ඒ විද්‍යාවේදී අපි ඒකේ ඒ විද්‍යාත්මක නාමයෙන් හඳුන්වන්නේ ඇත්තටම අපි සෝඩියම් ක්ලෝරයිඩ් කියලා ඒ කියන්නේ විද්‍යාත්මක නාමය ඇත්තටම. ඒක ඒ ලුණු කියන ඒක සෝඩියම් ක්ලෝරයිඩ් කියලා තමයි විද්‍යාත්මකව කියන්නේ. ඒක දිය වෙලා තියෙන නිසා තමයි අපිට මේ ලුණු රහ දැනෙන්නේ කියන එක තමයි මේකෙදි මේ කියන්නේ. ඒ දිය වී ඇති ලවණ ප්‍රමාණය එම ජලයේ ලවණතාවය කියලා හඳුන්වනවා කියලා දක්වලා තියෙනවා. ඒ ජලයේ කොච්චර ලවණ ප්‍රමාණයක් ඒ කියන්නේ අපි ලුණු කතා කරොත් ලුණු කොච්චර ප්‍රමාණයක් දිය වෙලා තියෙනවද කියන එක තමයි ඒ ජලයේ ලවණතාවය කියලා අපි කියන්නේ කියලා තමයි දක්වලා තියෙන්නේ. ඒකෙදී අපි කතා කරා කිව්වා ඒ ලවණ වලට ලුණු වලට අමතරව තව තියෙනවා. ඒකෙන් මේ අපි මේ ලවණ කියන ඒවා අපේ උදුල පුතාලට හොඳින්ම වැටහෙන දේ තමයි ලුණු කියන එක. ඒ ලුණු කියන එක ඒ ලුණු වලට අමතරව තව ලවණ තියෙනවා. ඒවත් අයිති වෙනවා මේකට. එතකොට කොච්චර ප්‍රමාණයක් ඒවා ජලයේ දිය වෙලා තියෙනවද කියන එක තමයි ජලයේ ලවණතාවය කියලා හඳුන්වන්නේ කියන එක මේ දක්වලා තියෙනවා. ලවණතාව පදනම් කරගෙන ජලය මිරිදිය
කියවුල් දිය හා කරිදිය ලෙස වර්ග තුනකට වෙන් කරන්න පුළුවන් කියලා දක්වලා තියෙනවා. එතකොට මේ ජලය කොච්චර ලවණ දිය වෙලා තියෙනවද කියන එක අනුව අපිට මේ ජලය කියන එක මිරිදිය ඊළඟට කියවුල් දිය කරිදිය කියලා වර්ග තුනකට වෙන් කරන්න පුළුවන් කියන එක දක්වලා තියෙනවා. මේක මේ දක්වලා තියෙනවා ඊළඟට ලුණු ලේවා තුලදී මුහුදු ජලය වාෂ්පීභවනය කර ලුණු නිපදවයි කියලා. මේ ලුණු කියන එක ඒ වතුරේ තියෙන ඒ ලුණු දිය වෙච්ච වතුර වලින් ඒ වතුර ටික අයින් කරාම ඒ වාෂ්ප කරලා එතකොට ලුණු කියන එක ඉතුරු වෙනවා කියන එක තමයි මේක දක්වලා තියෙන්නේ. දූල පුතාලා ඉහළට යනකොට මේවා ඉගෙන ගන්න පුළුවන්. අපි ඊළඟ කොටස බැලුවොත් අපි මිරිදිය, කරිදිය, කියුල් දියන කියන එක අපි ඊළඟ දවසේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට දූල පුතාලා මේ පාඩම හොඳින් කියවන්න. ඇත්තටම මේක මං කලිනුත් කිව්වා වගේ දෙපාරක් විතර අනිවාර්යයෙන්ම ශබ්ද නගලා කියවන්න. ඒක ඉතාම වැදගත් වෙනවා. ඒක ඒ පොත කියවන එක ඉතාම වැදගත් වෙනවා. ඒක කවදාක්වත් පොතක් තියුණට ඒකේ දැනුම අපිට එන්නේ නැහැ. අපි පන්ති වලට ගියාට අපි කවුරු හරි අපිට කියනුවත් අපිට ඒක ඇත්තටම ඒ දැනුම අපිට එන්නේ නැහැ ඇත්තටම. ඒක දූල පුතාලට තේරුණා කියන වගේ දැනෙන්න පුළුවන්. දැනුණට ඇත්තටම තමන්ට ඒක තමන්ගේ අතට ඒ දැනුම ලැබෙන්නේ නැහැ ඇත්තටම. ඒක නිසා තමන් පොතපත කියවලා ඒ දැනුම තමන්ගේ කරගන්න. ඒක ඉතාම වැදගත් වෙනවා. දැන් මං අද කියවුව දේ ආපහු දූල පුතාලා මේ පොත ආපහු පාරක් කියෙව්වහම දූල පුතාලාටම ඒ දැනුම ලැබෙනවා ඇත්තටම. මගේ කියන දේ අහන් හිටියයි කියලා ඒ දැනුම දූල පුතාලට 100% ඒක ලැබෙන්නේ නැහැ ඇත්තටම. ඒක නිසා ඒක අමතක වෙන්නේ ඉස්සෙල්ලා ඒ පොතේ කොටස නැවත කියවලා දූල පුතාලම සටහනක් හදාගන්න. ඒක තමයි වැදගත් වෙන්නේ. ඒක කරන්න බලන්න. ඒක ඇත්තටම පොඩ්ඩක් මුලදී අමාරු වෙන්න පුළුවන්. නමුත් ඒක කරගෙන යනකොට නිකම්ම පුරුදු වෙනවා ඇත්තටම. ඒක ඊටාම වැදගත් වෙනවා දූල පුතාලට. උසස් පෙළ අනිවාර්යයෙන්ම හොඳ ඒ උසස් පෙළට ගියාම අනිවාර්යයෙන්ම විභාගයක් පාස් වෙන්න පුළුවන්. ඒ පොතපත කියවලා ඉස්සරහට තමන්ම එම නෝට් එකක් හදාගෙන යනවා නම් ඒක ලොකු දෙයක් නෙවෙයි ඇත්තටම. ඒක නිසා දැන් මේවට පුරුදු වෙන්න. ඒක අපි අදට පාඩම මෙතනින් අවසන් කරන්න බලාපොරොත්තු වෙනවා. අපි ලබන සතියේ මේ අද ඉදිරි කරපු කොටසෙන් පාඩම් කරන්න බලාපොරොත්තු